ඕනෑම දේශපාලන හෝ මිලිටරි සංවිධානයක සාර්ථකත්වයත් සමගින් එහි අභ්‍යන්තර බල අර්බුද හට ගැනීම පුදුමයක් නොවේයි. ප්‍රභාකරන්ගේ අයෝමය හස්තයට නතුව පාලනය වූ එල්.ටී.ටී.ඊටද මෙම යථාර්ථයෙන් ගැලවී යන්නට හැකි වූයේ නැහැ. එල්.ටී.ටී.ඊ සංවිධානයේ මූලික අවධියේ සිය අධිපතිත්වයට අභියෝග කළ ඕනෑම අයෙකු සංවිධානයෙන් නිරපන්නට දෙවරක් නොසිතූ ප්‍රභාකරන් වෙනම රාජ්‍යයක් උදෙසා සටන් වැදුන අනෙක් සංවිධානවල නායකයින් සමූල ඝාතනය කොට දෙමළ ජනතාවගේ එකම නියෝජිතයා බවට පත් වූ බව ඔබ හොඳින්ම දන්නා කාරණයක්. මෙවන් බිහිසුණු පෞරුෂයක් හිමි ප්‍රභාකරන්ට අභියෝග කරන්නට කිසිවෙකු ධෛර්ය සම්පන්න නොවන නමුත් බලයට ඇති ආශාව සාමාන්‍ය මිනිස් ගුණාංගයක්. එල්.ටී.ටී.ඊ. තුල ප්‍රභාකරන් සතු වූ බලය තමන් වෙත පවරා ගන්නට කැස කැවූ බලවත් පුද්ගලයෙකු වශයෙන් එහි නියෝජ්‍ය නායක ගෝපාල් ස්වාමි මහේන්ද්‍ර රාජා නොහොත් මහත්තයා හඳුනාගත් ඉන්දියාවේ රෝ සංවිධානය මහත්තයා හරහා ප්‍රභාකරන් ඝාතනය කොට එල්.ටී.ටී.ඊ. සිය පාලනයට නතු කර ගන්නට පිඹුරුපත් සකස් කළා. එසේ නමුත් මෙම උත්සාහය අවසන් වූයේ මහත්තයා ඇතුළු 250කට අධික පිරිසකට විප්ලවීය යුක්තියට මුහුණ පෑමට සිදුවීමෙන්. ප්‍රභාකරන් ඝාතනය කොට උතුරු නැගෙනහිර පාලකයා වන්නට සිහින ලැබූ මහත්තයා රෝ සංවිධානයේ සමගින් එක්ව දියත් කළ ප්‍රභාකරන් ඝාතන කුමන්ත්‍රණය පිළිබඳ ඔබ කිසිදා නැසූ ඇඟ ලොමු දැහැ ගැන්වෙන කතා පුවතයි මේ. ඇත්තව දශකයේ තුල යාපනය කේන්ද්‍ර කර ගනිමින් බිහි වූ බෙදුම්වාදී සන්නද්ධ ත්‍රස්ත කල්ලි 30කට ආසන්න ප්‍රමාණයක් අතරින් 1980 දශකයේ අවසන් වන විට තවදුරටත් සන්නද්ධ ව්‍යාපාරයේ ඉදිරියට ගෙන යා හැකි තත්වයක සිටියේ එල්.ටී.ටී.ඊ. පමණයි. මෙම තත්වය ඉබේ ඇති වූවක් ලෙස වරදවා වටහා ගැනීම කිසි ලෙසකින්වත් සිදු නොකළ යුතු අතර සෙසු ත්‍රස්ත කල්ලි සන්නද්ධ ව්‍යාපාරයේ අතහැර දේශපාලන ප්‍රවාහයට පිවිසීම සහ එල්.ටී.ටී.ඊ. දිනෙන් දින ශක්තිමත් වන්නට බලපෑ දේශීය සහ ජාත්‍යන්තර දේශපාලනික හේතු කාරණා මොනවාදැයි අප මින් පෙර ඉදිරිපත් කළ වීඩියෝ කිහිපයකම සඳහන් කර තිබෙනවා. කිසියම් හේකින් ඔබට ඒවා මගහැරුණා නම් මෙම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙහි ඒ සියල්ල සඳහන් කර ඇති බවත් මතක් කරන්නට කැමැතියි. ඕනෑම දේශපාලන හෝ මිලිටරි සංවිධානයක් මුහුකුරා යාමත් සමග අත්දකින්නට සිදුවන අනිවාර්ය තත්වයක් වන්නේ බලය සහ නායකත්වයේ උදෙසා අර්බුද පැන නැගීමයි. මෙම තත්වය උතුරේ බිහි වූ සන්නද්ධ කල්ලිවලටද පොදු ධර්මතාවක් වූ අතර ප්ලොට්, ටෙලෝ, EPRLF සහ ඊරෝස් යන කල්ලි තුළ ඇති වූ විවිධ බල අරගල නිසා එම සංවිධාන බිඳී ඒවායේ ශක්තිය පරිහානියට පත් වුණා. රාජ්‍ය ස්ථාවරත්වයේ සම්බන්ධයෙන් ගත් කල එවන් අර්බුද සහ බිඳ වැටීම් ආශිර්වාදයක් වූ නමුත් එම තත්වයන් නිසි ලෙස ප්‍රයෝජනයට ගැනීමේ හැකියාවක් හෝ දැක්මක් අප රාජ්‍ය යාන්ත්‍රණයට හෝ ආරක්ෂක සංවිධාන ව්‍යුහය තුළ පැවතියේදැයි සැක සහිතයි. එල්.ටී.ටී.ඊ. තුළද මෙවැනිම ආකාරයේ බල අරගල සහ අර්බුද ඇති වූ අතර එහි අවසන් ප්‍රතිඵලය වූයේ ප්‍රභාකරන්ගේ බලය එල්.ටී.ටී.ඊ. තුළ අභියෝගයට ලක්විය නොහැකි තත්වයකට පත්වීමයි. ප්‍රභාකරන් සමග ආරවුලක් ඇති කරගත් මුල්ම පුද්ගලයා වූ එම සංවිධානයේ සභාපතිවරයා මෙන්ම වෘත්තීයමය මිනින්දෝරුවෙක් වූ උමා මහේශ්වරන් මෙම ආරවුල අවසානයේ සංවිධානයෙන් විතැන්ව යන්නේ එල්.ටී.ටී.ඊ. හැසිරවීමේ සම්පූර්ණ බලය ප්‍රභාකරන්ගේ දෑත් මත රඳවමින් එල්.ටී.ටී.ඊ. තුල ප්‍රභාකරන්ගේ අධිපතිත්වය අභියෝගයට ලක් කරන්න වුන්ගේ ඉරණම කුමක්ද යන්න පිළිමිබු වූ මුල්ම අවස්ථාව මෙයයි. එමෙන්න අනෙකුත් බෙදුම්වාදී සංවිධානවලට නායකත්වය ලබා දුන් පුද්ගලයන් තුල සිය අරමුණ සම්බන්ධයෙන් පැවති අදිෂ්ඨානයට වඩා අතිශයින් බලවත් වූ ඉලක්ක සහගතභාවයක් සහ අදිෂ්ඨානයක් එල්.ටී.ටී.ඊ. නායක වේලුපිල්ලේ ප්‍රභාකරන් තුල පැවති බව මෙහිලා සඳහන් කළ යුතු වැදගත්ම කාරණයක්. සෙසු ත්‍රස්ත නායකයන් යම් යම් වරදාන සහ වරප්‍රසාද වලින් තෘප්තිමත් කළ හැකි තත්ත්වයක සිටි නමුත් ප්‍රභාකරන්ගේ එකම ඉලක්කය වූයේ වෙනම රාජ්‍යයක් පමණයි. එම ඉලක්කය සපුරා ගන්නට තමන් යන ගමනට හරස්වන ඕනෑම පුද්ගලයෙකු මතවාදීමේ වශයෙන් නොව ශාරීරිකවම ඝාතනයට ලක්කොට එකී බාධාව සදාකාලිකවම ඉවත් කිරීම ප්‍රභාකරන්ගේ සාර්ථකත්වයේ පසුපස තිබූ ප්‍රධානතම ජවය වශයෙන් හැඳින්විය හැකි. ඒ අනුව වෙනම රාජ්‍යයක් වෙනුවෙන් අවි අතටගත් දෙමළ සන්නද්ධ නායකයින් ගණනාවක් ප්‍රභාකරන්ගේ ඉලක්ක සහ ගොදුරු බවට පත් වුණා. එම ඉරණමෙන් ගැලවෙන්නට උමා මහේශ්වරන්ට තබා ප්‍රභාකරන්ට වර්ධනය වන්නට හැකි සෑම අයුරින්ම උදව් උපකාර කළ අප්පාපිල්ලේ අමිර්තලිංගම් වැන්නවුන්ටද හැකි වූයේ නැහැ. මේ ආකාරයෙන් 90 දශකයේ එළඹෙන අවස්ථාව වන විට වේලුපිල්ලේ ප්‍රභාකරන් දෙමළ ජනතාවගේ එකම නායකයා වශයෙන් පත් වූයේ දෙමළ ජනතාව වෙනුවෙන් වෙනම රාජ්‍යයක් අත්පත් කර ගැනීම සඳහා අවි අතටගත් සහ
දේශපාලනය තුල නියැලුණ සිය දහස් ගණනකගේ රුධිරය මතින් බව LTTE වෙනුවෙන් පහන් පත්තු කරන කිසිවෙක් දන්නවාදයි විශ්වාස නැහැ. ප්‍රභාකරන්ගේ අරමුණ සහ අධිපතිත්වයට හරස්වන ඕනෑම අයෙකුගේ ඉරණම කුමක්ද යන්න නිසක වශයෙන් තහවුරු වී තිබූ පසුබිමක එවකට LTTE සංවිධානයේ නියෝජ්‍ය නායකයා වශයෙන් සැලකූ ගෝපාල් ස්වාමි මහේන්ද්‍ර රාජා නොහොත් මහත්තයා වර්ෂ 1993 දී ඉන්දියාවේ රෝ සංවිධානයේ සමගින් එක්ව ප්‍රභාකරන් ඝාතනය කරන්නට කුමන්ත්‍රණය කිරීමේ චෝදනාව මත LTTE අත්අඩංගුවට පත්වීම එම සංවිධාන ඉතිහාසයේ අතිශය සුවිශේෂී සිදුවීමක් වශයෙන් සැලකිය හැකියි. තේදුරු තුඩුවේ පදිංචිකරුවෙකු වූ ගෝපාල් ස්වාමි මහේන්ද්‍ර රාජා නොහොත් මහත්තයා වර්ෂ 1956 දී උපන්නෙක්. දමිළ භාෂාවෙන් කරෙයියාර් නම් කුලයට එනම් ප්‍රභාකරන්ද අයත් දීවර ප්‍රජාවට අයත් වූ මහත්තයා 1976 දී LTTE සම්බන්ධ කරනු ලබන්නේ ප්‍රභාකරන්ගේ ඍජු මැදිහත් වීමෙන්මයි. මේ සඳහා එකම ප්‍රදේශවාසීන් වීමද එකම කුලයකට අයත් වීම තුල තිබූ දැන හඳුනුම්කම මෙන්ම මහත්තයා ප්‍රභාකරන්ද ඉගිලුම ලැබූ වැල්වැටිතුරේ චිදම්බරම් පාසලේ ආදි ශිෂ්‍යයෙකු වීමද බලපෑ බව සිටිය හැකියි. එමෙන්ම LTTE බිහි කළ ප්‍රමුඛයින්ගේ පොදු ලක්ෂණය වූ දමිළ සමාජයේ පීඩිත කුලවලට අයත් වීම මහත්තයා LTTE හා සම්බන්ධ වීමේදී ප්‍රකට වන බව සඳහන් කළ යුතුය. LTTE සංවිධානයේ අවසානයේ දක්වාම එහි තනතුරු සහ වගකීම් පැවරීමේදී ප්‍රභාකරන් විසින් විශ්වාසවන්ත භාවය ඉතා ඉහළින් සැලකූ බව ප්‍රකට කාරණයක්. LTTE ප්‍රමුඛතම බුද්ධ්‍යංශයේ වූ ටොසි සංවිධානයට අමතරව තවත් බුද්ධ්‍යංශ කිහිපයක්ම ස්ථාපිත කරලන්නට ප්‍රභාකරන් කටයුතු කර තිබුණා. ඒ අනුව ඩෙල්ටා 2 යනුවෙන් නම් කළ බුද්ධි ඒකකයේ වගකීම මහත්තයා වෙත පැවරූ අතර ඔහු 1987 දී වන්නි දිස්ත්‍රික් නායකයා වශයෙන් පත් කිරීම ප්‍රභාකරන් තුල මහත්තයා පිළිබඳව වූ විශ්වාසය ප්‍රකට කරනවා. මීට අමතරව එම වසරේ මාර්තු 31 වනදා යුද හමුදාව සමගින් ඇති වූ ගැටුමකදී එල්ල වූ අත්බෝම්බ ප්‍රහාරයක් හේතුවෙන් සතාසිරම ක්‍රිෂ්ණ කුමාර නොහොත් කිට්ටු බරපතල ලෙස තුවාල ලැබුවා. ඔහුට තවදුරටත් සන්නද්ධ නායකත්වයක් දැරිය නොහැකි වූ නිසා මදුරාසියේ සිට ක්‍රියාත්මක වූ LTTE ප්‍රචාරක යාන්ත්‍රණය හැසිරවීම සඳහා පත් කරනු ලැබුවා. කිට්ටුගේ ඉවත්වීමෙන් පුරප්පාඩු වූ යාපනයේ සන්නද්ධ නායක තනතුරට මහත්තයා පත් කරවනු ලැබුව අතර එයට සමගාමීව ඔහු LTTE නියෝජ්‍ය නායකයා වශයෙන් නම් කිරීම ප්‍රභාකරන් ඔහු කෙරේ පැවති අචල විශ්වාසය ප්‍රකට කරන සිදුවීමක් වශයෙන් හැඳින්විය හැකියි. කෙසේ නමුත් මහත්තයා සහ කිට්ටු අතර සම්බන්ධය තරම් සුහද එකක් නොවූ බව කිව යුතුයි. LTTE සමකාලීනින් වූ ඔවුන් දෙදෙනා අතරින් කිට්ටු ප්‍රභාකරන්ගේ කුඩා කල මිතුරෙකු වීම විශේෂත්වයක්. මුල සිටම බලය උදෙසා මේ දෙදෙනා අතර යම්කිසි තරඟකාරී එදිරිවාදිකමක් දක්නට ලැබුණ නමුත් සංවිධානයේ අභ්‍යන්තර ගැටලු බාහිර සමාජයට නිරාවරණය නොවන්නට ගෙන තිබූ දැඩි පියවර නිසා මේ සම්බන්ධ තොරතුරු කාලයක් ගතවන තුරුම හෙළි වූයේ නැහැ. සිහින ඊලාමේ අගනුවර වූ යාපනයේ සන්නද්ධ නායක තනතුර LTTE ගරු කටයුතු එකක් වූ අතර කිට්ටු ජාත්‍යන්තර වශයෙන් ප්‍රසිද්ධියට පත්වන්නට එයද හේතුවක් වුණා. ඒ අනුව සන්නද්ධ කටයුතු වලින් ඉවත් වන්නට කිට්ටුට සිදුවීම මහත්තයා අමන්දානන්දේට පත් කළාට කිසිදු සැකයක් නැහැ. මෙම තනතුරු මාරුවෙන් පසුව ප්‍රභාකරන් මහත්තයාට පැවරූ පළමු වගකීම වූයේ අනිකුත් දෙමළ ත්‍රස්ත කල්ලි පාලනය කිරීමයි. ඒ අනුව ක්‍රියාත්මක වූ මහත්තයා 1987 සැප්තැම්බර් මාසයේ 11 වනදා මඩකලපුවේ කොටිනායකයින් වූ රේගන් සහ කරුණා මුණ ගැසී සිදු කළ යුතු දේ පිළිබඳව රහසිගත සාකච්ඡාවක් පැවැත්වූ අතර ඔවුන්ගේ සැලසුම වූයේ කොටි සමාජිකයින් 100 දෙනෙක් යොදවා EPRLF, LOT සහ ENDLF යන සංවිධාන සමූල ඝාතනය කරවීමයි. ඉන් අනතුරුව සාමකාමී සාකච්ඡාවක් සඳහා ප්ලොට් සංවිධානයේ වාසුදේව කැඳ වූ මහත්තයා සැප්තැම්බර් 13 වනදාට එම හමුවීම යොදාගෙන තිබුණා. LTTE යෝජනාව ධනාත්මකව සැලකූ වාසුදේව මහත්තයා මුණ ගැසීම සඳහා වෑන් රථයකින් ගමන් කරමින් සිටියේදී මරා දමන්නට LTTE කටයුතු කළා. එදින පැය දෙකක් වැනි කෙටි කාලයක් තුළ අදාළ සංවිධානවල සමාජිකයින් 70 දෙනෙකුට වැඩි ගණනක් LTTE අතින් ඝාතනයට ලක් වුණා. LTTE නියෝජ්‍ය නායකයා වශයෙන් මහත්තයා වෙත පැවරුණ තවත් වගකීමක් වූයේ ඉන්දු ලංකා ගිවිසුම ප්‍රකාරව උතුරු නැගෙනහිර දෙපළාතේ අන්තර්වාර පාලනයක් ස්ථාපිත කිරීම සම්බන්ධයෙන් ලංකාවේ ඉන්දියානු මහකොමසාරිස් කාර්යාලය සමග ගනුදෙනු කිරීමයි. ඒ අනුව ලංකාවේ ඉන්දියානු මහකොමසාරිස් කාර්යාලයේ දේශපාලන කටයුතු සම්බන්ධ පළමු ලේකම් පූරි සමගින් 14 වැදෑරුම් ගිවිසුමකට අත්සන් තබන්නට 1987 සැප්තැම්බර් 28 වනදා මහත්තයා කටයුතු කළා. මේ අවධිය වන විට ඉන්දු ලංකා ගිවිසුම අනුව ඉන්දිය සාමසාධක හමුදාව ලංකාවට පැමිණ තිබුණද ලංකාවේ මුහුදු තීරයේ ආරක්ෂාව සම්බන්ධයෙන් ක්‍රියාත්මක වූයේ ශ්‍රී ලංකා නාවික හමුදාවයි. ඒ අනුව 1987 ඔක්තෝබර් 2 වනදා
තේදුරු තුඩුවට ඔබෙන් වූ මුහුදේ යාත්‍රා කරමින් තිබූ කොටි බෝට්ටුවක් පරීක්ෂා කොට එහි ගමන් කරමින් සිටි ත්‍රස්තවාදීන් 17 දෙනෙකු අත්අඩංගුවටගෙන අදාළ අංශවලට බහර දෙන්නට නාවික හමුදාව කටයුතු කළා. එම අවස්ථාවේ ඔවුන් පැලඳ සිටි සයනයිඩ් කරල් ඉවත් කරන්නටද නාවික හමුදාව කටයුතු කළේ ඔවුන්ගේ දිවි හානි කරගන්නට තිබූ අවස්ථා අහුරාලමින්. එලෙස අත්අඩංගුවටගත් අයවලුන් අතර යාපනයේ සන්නද්ධ නායක කුමාරප්පා සහ ත්‍රිකුණාමලයේ සන්නද්ධ නායක පුලේන්දිරන් යන ජ්‍යෙෂ්ඨ කොටි නායකයන් සිටි බව බුද්ධි අංශවලට දැනගන්නට ලැබුණා. ඔවුන් නිදහස් කරගන්නට එල්.ටී.ටී.ය විවිධාකාරයේ උපක්‍රම ක්‍රියාවේ යෙදවූ නමුත් ඔවුන් පිරිස තමිල්නාඩුවේ සිට ආයුධ ප්‍රවාහනය කරමින් තිබීම ඉන්දු ලංකා ගිවිසුම උල්ලංඝනය කිරීමක් බවත් එයට එරෙහිව ක්‍රියාත්මක වීමට ලංකාවේ ආරක්ෂක අංශවලට අයිතියක් ඇති බවත් ප්‍රකාශ කළ ලංකාවේ රජය ඔවුන් නිදහස් කිරීම ප්‍රතික්ෂේප කළා. කෙසේ නමුත් එල්.ටී.ටී.ය නියෝජ්‍ය නායක මහත්තයා සහ න්‍යායාචාර්ය ඇන්ටන් බාලසිංහ මහට ඔක්තෝබර් 4 වනදා ඔවුන් මුණ ගැසෙන්නට අවස්ථාව ලැබුණේ රජයේ අවසරයද ඇතිවයි. වැඩිදුර ප්‍රශ්න කිරීම සඳහා ඊට පසුදා ඔවුන්ව ගුවන් මගින් කොළඹ ගෙන යන්නට සූදානම් වූ අවස්ථාවේදී ඔවුන් සියලු දෙනාම සයනයිඩ් ශරීරගත කොටගෙන සිය දෙවි නසාගත් බව දැනගන්නට ලැබුණු අතර ඔවුන්ට සයනයිඩ් කරල් ලබා දුන්නේ මහත්තයා සහ බාලසිංහ විසින් බව නොරහසක්. 1987 ඔක්තෝබර් 6 වනදා කංකසන්තුරේ සිමෙන්ති කම්හල අසලදී එල්.ටී.ටී.ය කණ්ඩායමක් විසින් රොකට් ප්‍රහාරයක් එල්ලකොට ඉන්දියා හමුදා සෙබළුන් 6 දෙනෙකු ඝාතනය කිරීම එල්.ටී.ටී.ය සහ ඉන්දියා සාමසාධක හමුදාව අතර ඇති වූ යුද්ධයේ ආරම්භයයි. මෙම ප්‍රහාරයේද මහත්තයා විසින්ම සැලසුම් කළ අතර ඔහු එයට ඍජුවම සහභාගී වූ බවටද සාක්ෂි ලැබුණා. එල්.ටී.ටී.ය සහ ඉන්දියා සාමසාධක හමුදාව අතර සටන් ඇවිල යද්දී ආරක්ෂාව පත එල්.ටී.ටී.ය නායකින් බොහෝමයක් වන්නියට පැනගත්තද මහත්තයා යාපනයේම රැඳී සිටමින් ඉන්දියානු හමුදාවට එරෙහි සටන් මෙහෙවමින් සිටියා. මේ අතර 1989 දී අභිනවයෙන් පත් වූ ජනපති රණසිංහ ප්‍රේමදාස සහ එල්.ටී.ටී.ය අතර සාම සාකච්ඡා ආරම්භ වූ අවස්ථාවේ මහත්තයාද ඒ සඳහා සහභාගී වන්නට වූ අතර ඔහු සහ ජනපති ප්‍රේමදාස අතර ඉතා සමීප සම්බන්ධතාවක් ඇතිව තිබූ බව වාර්තා වනවා. සාකච්ඡා සඳහා කොළඹ පැමිණි ඔවුන් එල්.ටී.ටී.ය වෙනුවෙන් දේශපාලන පක්ෂයක් ලියාපදිංචි කරන්නටද කටයුතු කළ අතර එහි පළමු සමුළුව 1990 පෙබරවාරි මාස අගභාගයේ වාකරේදී පැවැත්වුණා. එහි සභාපති වශයෙන් මහත්තයා පත් කළ අතර යෝගරත්නම් නරේන්ද්‍ර නොහොත් යෝගී මහලේකම්වරයා වශයෙන් නම් කරලන්නටයි එල්.ටී.ටී. නායකත්වයේ තීරණය කළේ. කොළඹ ගත කළ කාලය තුළ ජනපති ප්‍රේමදාස ඇතුළු රජයේ ප්‍රබලින් ගණනාවක් මෙන්ම ඉන්දියා රෝ සංවිධානයේ සමගද සමීප සම්බන්ධතා ඇති කරගන්නට මහත්තයා සමත් වූ බව සඳහන්. ආණ්ඩුව සමග සාකච්ඡා ක්‍රියාත්මක වන අතරතුර වුවත් 1989 ජූලි 13 වනදා දෙමළ එක්සත් විමුක්ති පෙරමුණේ මහලේකම් අප්පාපිල්ලෙයි අමිර්තලිංගම් ඝාතනය කරනු ලැබුවේද මහත්තයාගේ මෙහෙයවීම මතයි. මීට අමතරව 1990 වසරේ මුල් භාගයේ නැගෙනහිර පළාතේ මුස්ලිම් ජනයා ඉලක්ක කරගනිමින් දියත් වූ ප්‍රහාර මාලාව සැලසුම් කරනු ලැබුවේද මහත්තයා විසින්මයි. මෙකී සිදුවීම් දාමය හරහා මහත්තයා එල්.ටී.ටී.ය සංවිධානය තුළ ඉතා බලවත් තත්වයකට පත් වූ බව පෙනෙන්නට තිබුණ මොහොත් එල්.ටී.ටී.ය බුද්ධිංශ ජාලය මෙහෙවූ පොට්ටු අම්මාන් මෙය දුටුවේ වෙනස්ම ආකාරයකටයි. එම නිසා මහත්තයාගේ කටයුතු පිළිබඳ වඩාත් සමීපව නිරීක්ෂණය කිරීම සඳහා ඔහු විසින් පියවර ගනු ලැබුවා. එල්.ටී.ටී.ය චරපුරුෂ සේවයේ මගින් මහත්තයාගේ කඳවුර වෙත සහ ඉන් පිටතට සිදු කරන සියලුම සංනිවේදන කටයුතු රහසිගතව අධීක්ෂණය කිරීම ආරම්භ කෙරුණේ මේ අනුවයි. එහි ප්‍රතිඵලයක් ලෙසින් පක්ෂයේ සභාපති ධූරයෙන් සහ සංවිධානයේ නියෝජ්‍ය නායක ධූරයෙන් ඉවත් කරනු ලැබූ ඔහු මුලින් නැගෙනහිර පළාතේ කටයුතු අධීක්ෂණය කිරීම සඳහාත් ඉන්පසුව අවතැන් වූවන් සහ ආබාධිත තත්ත්වයට පත් වූ එල්.ටී.ටී.ය සමාජිකයන් රැකබලා ගැනීම සඳහාත් පත් කරනු ලැබුවා. කෙසේ නමුත් ඔහුගේ පෞද්ගලික ආරක්ෂකයන් 75 දෙනා එලෙසින්ම තබා ගන්නට ඔහුට අවසර ලැබුණා. මේ අතර මහත්තයාට විරුද්ධව එල්.ටී.ටී.ය විසින් චෝදනා 10ක් ඇතුළත් චෝදනා පත්‍රයක් ගොනු කරනු ලැබූ අතර එයට කරුණු දක්වන ලෙස කොටි නායකත්වයෙන් නියෝග ලැබුණ අවස්ථාවේ මහත්තයා එය දැඩි ලෙස ප්‍රතික්ෂේප කළා. එල්.ටී.ටී.ය න්‍යායාචාර්යවරයා වශයෙන් කටයුතු කළ ඇන්ටන් බාලසිංහම්ගේ බ්‍රිතාන්‍ය ජාතික බිරිඳ වූ ඇඩෙල් බාලසිංහම් විසින් පසු කාලීනව රචිත ද විල් ටු ෆ්‍රීඩම් නැමැති කෘතියේ සඳහන් වන ආකාරයට එල්.ටී.ටී.ය සංවිධානය තුළ මහත්තයාගේ කඩාවැටීමට ප්‍රධාන වශයෙන්ම හේතු වූයේ ඔහු විසින් එල්.ටී.ටී.ය දේශපාලන පක්ෂය නිසි ලෙස කළමනාකරණය නොකිරීමයි. පක්ෂ ව්‍යවස්ථාව මුළුමනින්ම උල්ලංඝනය කරමින් ඔහුගේ සහචරයින් වගකිව යුතු තනතුරු වලට පත් කිරීම සහ වංචා දූෂණ පිළිබඳව මහත්තයා වෙත චෝදනා එල්ලව තිබූ බව ඇය සඳහන් කරනවා. මේ අතර යාපනයේ කෝපායිහිදී පොට්ටු අම්මාන් සහ ඔහුගේ සගයින් පිරිසක් ගමන් කරමින් සිටි කැබ් රථයකට එල්ල වූ බෝම්බ ප්‍රහාරයකින් එම පිරිස පණ බේරා ගන්නට සමත් වුවත් ඔවුන්ට දරුණු තුවාල සිදු වුණා.
මහත්යා පිළිබඳ පොට්ටු අම්මන්ටුල වූ සැකය වඩාත්ම තීව්‍ර වූයේ මෙම සිදුවීමෙන් පසුයි. තමන්ට එරෙහිව සංවිධානය තුලින් එල්ල වෙමින් තිබූ පීඩනය පිළිබඳ දැඩිව නොසතුටට පත්ව සිටි මහත්යා දිනක් රාත්‍රී 10ට පමණ යාපනයේ කුකුවිල්හි පිහිටි බාලසිංහම් පවුලේ නිවසට ඇතුළු වී ප්‍රභාකරන් වෙත සිය නොසතුට පළ කිරීම සඳහා උපවාසයක් ආරම්භ කරන්නට අවශ්‍ය බවත් ඒ වෙනුවෙන් එම නිවසේ කාමරයක් වෙන් කර දෙන හැටියටත් ඉල්ලා සිටි බව ඇඩෙල් බාලසිංහම් සිය කෘතියේ සඳහන් කරනවා. කෙසේ නමුත් පැය ගණනාවක විවාදයකින් පසුව එම අදහස අතහැර දමා ඔහු ගිය බවද එහි සඳහන්. ඉන් අනතුරුව LTT නායකයාගේ ඍජු නියෝගයක් මත මහත්ය අත්අඩංගුවට ගැනීම සඳහා විශේෂ ප්‍රහාර කේකකයක් පොට්ටු අම්මාන් විසින් සූදානම් කරනු ලැබීමට ආසන්නතම සිදුවීම වශයෙන් සැලකෙන්නේ 1993 ජනවාරි මාස ඉන්දියානු නාවික හමුදාව විසින් වටකරනු ලැබීම නිසා සියදිවි නසා ගන්නා තත්වයට කිට්ටුපත් වීමට බලපෑවේ මහත්යා විසින් කිට්ටුගේ ගමනාගමන පිළිබඳ තොරතුරු ඉන්දිය රෝ ඔත්තු සේවයට ලබා දුන් බව අනාවරණ වීමයි. ඒ අනුව LTT නියෝජ්‍ය සන්නද්ධ නායකයා වූ බාල්රාජ් කොටි කමාන්ඩෝ එකකේ ස්වර්ණම් සහ මුහුදු කොටි නායක සුසෙයන අයවලුන් යටතේ එකි ප්‍රහාරක කණ්ඩායම යොදවන්නට පොට්ටු අම්මාන් කටයුතු කළේ කිසියම් හේකින් මහත්යාගේ ආරක්ෂකින් විසින් සටනට අවතීර්ණ වනු ඇතැයි යන අපේක්ෂාවෙන්. බාල්රාජ් මුලින් ප්ලොට් සංවිධානයේ සමාජිකයෙකු වූ සිටි අතර ඔහුව LTT සම්බන්ධ කරගෙන තිබෙන්නේ මහත්යා විසින්. ඒ අනුව ඔහු මහත්යාගේ හිතයිෂයෙකු වශයෙන් සංවිධානය තුළ සැලකුණ නමුත් සංවිධානය වෙත ඔහුගේ තිබූ පක්ෂපාතීත්වය බාල්රාජ් පාවා දුන්නේ නැහැ. මහත්යා අත්අඩංගුවට ගැනීමට මෙම පිරිස ගිය අවස්ථාවේදී මහත්යාගේ ආරක්ෂකයින් සටනකට අවතීර්ණ නොවූ නමුත් එහිදී ඇති වූ සිදුවීම් පිළිබඳව ඇත්තේ ඉතාමත් අපැහැදිලි චිත්‍රයක්. මහත්යාගේ බිරිඳ වූ තමිල්නාඩුවේ පුහුණු කරන ලද පළමු LTT කාන්තා කොටි කණ්ඩායමේ සමාජිකාවකද වූ යෝගේශ්වරී නොහොත් කල්පනා සඳහන් කරන්නේ බාල්රාජ් විසින් කරුණ දැක්වීමෙන් අනතුරුව ඇගේ ස්වාමි පුරුෂයා ඉතා සාමකාමීව නිවසින් පිටව ගිය බවයි. කුමන තත්වයක් යටතේ වුව නායකයා විසින් ගනු ලබන තීරණය ඉතාම නිවැරදි එකක් වනු ඇති බවත් මහත්යා සඳහන් කළ බව ඇය සඳහන් කරනවා. පසුව බාල්රාජ්ගෙන් කළ විමසීමකදී ප්‍රශ්න කිරීම සඳහා මහත්යාව පොට්ටු අම්මාන් වෙත බාර දුන් බව දැනගන්නට ලැබුණ බව කල්පනා සඳහන් කළා. මෙම සිදුවීම පිළිබඳව LTT විසින් ඉතා දැඩි තොරතුරු වාරණයක් අනුගමනය කර ඇති බැවින් මහත්යා අත්අඩංගුවට පත්වීම පිළිබඳ තොරතුරු මාධ්‍යවලට වාර්තා වී ඇත්තේද කලකට පසුවයි. කැනඩාවේ පළවන මංජරී නම් දෙමළ පුවත්පත තුළින් මෙය මුල්වරට හෙළි කරනු ලැබුවේ DBS ජයරාජ් නැමැති මාධ්‍යවේදියා විසින්. කෙසේ වුවද මෙම සිදුවීම සම්බන්ධයෙන් පළ වී ඇති මාධ්‍ය වාර්තා අතර බොහෝ පරස්පරතා දක්නට ලැබෙන බවත් මෙහිලා සඳහන් කළ යුතුයි. ඇඩෙල් බාලසිංහම්ට අනුව මහත්යා අත්අඩංගුවට ගැනීම සිදු වූයේ මාර්තු මාසයේ බව සඳහන් වන අතර ඔහු උපවාසය ආරම්භ කිරීම සඳහා බාලසිංහම් නිවසට පැමිණ ඇත්තේ ජූලි 31 වනදා බව සඳහන්. කෙසේ නමුත් DBS ජයරාජ් පවසන්නේ මහත්යා අත්අඩංගුවට ගැනීම සිදු වූයේ 1993 අගෝස්තු 2වනදා රාත්‍රියේ බවයි. මහත්යා අත්අඩංගුවට පත්වන අවස්ථාවේදී ඔහුගේ සමීපතම සගයා මෙන්ම ප්‍රධාන ශරීර ආරක්ෂකයා වූ KD සුරේෂ් මහත්යා සමග සිටියේ නැහැ. ප්‍රභාකරන්ගේ ආරක්ෂකයෙකු ලෙස යොදවා සිටි මහත්යාගේ හිතයිෂියෙකු මුණ ගැසී ඉදායික්මනින් සිදු කළ යුතු කටයුතු පිළිබඳ උපදෙස් ලබා දීම සඳහා සුරේෂ් වන්නිවිලන් කුලම් ප්‍රදේශයට ගොස් සිටියා. කෙසේ නමුත් මෙම අවස්ථාවේදීම සුරේෂ් ඇතුළු මහත්යාගේ ආරක්ෂකින් විශාල සංඛ්‍යාවක් LTT අත්අඩංගුවට පත් වුණා. මෙම සිදුවීමට සතියකට පමණ ප්‍රථම මහත්යාට සමීපව වැඩ කළ මාණිකවාසග මහේන්ද්‍ර රාජා නොහොත් ඉංජිනේර නැමැත්තා යාපනයේ සිට චෙන්නයි බලා පිටත් වනු LTT බුද්ධ්‍යංශය නිරීක්ෂණය කර තිබුණා. 1990 දී යුද හමුදාව සහ LTT අතර යාපනය කොටුව සම්බන්ධයෙන් ඇති වූ සටන්වලදී එක් පාදයක් අහිමිව සිටි ඔහුගේ සංචරණ පිළිබඳව ඉතා සුපරීක්ෂාකාරීව සිටි පොට්ටු අම්මාන්ගේ චරපුරුෂයින් ඔහු ලංකාවට පැමිණ ගත වූ තුන්වන දිනේදී කොණ්ඩාවිල්හි පිහිටි මහත්යාගේ කාර්යාලයේ සිට ආපසු පැමිණෙන අතරතුර ඔහු අත්අඩංගුවට ගන්නට කටයුතු කළා. මහත්යා අත්අඩංගුවට පත්වීමට බලපෑ හේතු සියල්ල නිරාවරණය වූයේ ඉංජිනේර අත්අඩංගුවට පත්වීමෙන් පසුව බව තේරුම් ගත හැකියි. ඔහු කොටි චරපුරුෂයන් වෙත නිරාවරණය කළ කරුණු අනුව ඉන්දියාවට ගිය එක් අවස්ථාවකදී රාජීව් ගාන්ධි ඝාතනයට සම්බන්ධ බවට සැකපිට ඔහු අත්අඩංගුවට පත් වූ අතර ඉන්දිය පොලිස් අත්අඩංගුවේ පසුවන අතරතුර එරට රෝ රහස් ඔත්තු සේවයේ නිලධාරීන් සමගත් ඔහු සම්බන්ධතාවය තිබගෙන තිබුණා. මෙවර ඉන්දියාවට ගිය අවස්ථාවේදී අතිශය වැදගත් සහ රහසිගත උපදෙස් මාලාවක් රෝ නිලධාරීන්ගෙන් ඉංජිනේර වෙත ලැබුණ අතර එමගින් කියවුනේ ප්‍රභාකරන්ගේ බලය සිඳ දමා LTT බලය තමන් අතට ගන්නට මහත්යාට සූදානම් වන හැටියටයි.
එමෙන්ම උතුරු නැගෙනහිර සඳහා වූ ස්වයං පාලන ඒකකයක නායකත්වයේ බහර ගැනීමට සූදානම් වන ලෙසටත් ඉංජිනේර මාර්ගයෙන් මහත්යාට රෝ සංවිධානයේ උපදෙස් ලබා දී තිබුණා. ඒ අනුව ක්‍රියාත්මක වූ මහත්යා සිය විශ්වාසවන්තම සගයා වූ සුරේෂ් වන්නියට පිටත් කර හරිනු ලැබුවේ ප්‍රභාකරන්ගේ ආරක්ෂකයෙකු වශයෙන් කටයුතු කරන මහත්යාගේ අනුගාමිකයා ලවා ප්‍රභාකරන් ඝාතනය කරවීමටයි. කෙසේ නමුත් සුරේෂ්ට එකී අනුගාමිකයා මුණ ගැසී නැහැ. ඉංජිනේර අත්අඩංගුවට පත්වීමෙන් පසු අදාළ ඝාතන කුමන්ත්‍රණය හෙළිවීම නිසා එම සහචරයාද නිරාවරණය වන්නට ඇති බව සිතිය හැකියි. සුරේෂ් සහ ඉංජිනේර හැරුණුකොට සංවිධානයේ තුල මහත්යාට අතිශය සමීපතම පුද්ගලයා වූයේ එල්.ටී.ටී.ඊ. දේශපාලන අංශයේ නායකයාව සිටි යෝගරත්නම් නොහොත් යෝගී නැමැත්තයි. කොටි දේශපාලන පක්ෂයේ මහලේකම්වරයා වූයේද ඔහුමයි. මහත්යාගේ කුමන්ත්‍රණය හෙළිවීමත් සමග ඔහුව සියලු තනතුරු වලින් සහ සංවිධානයෙන් පහකරන ලද නමුත් අත්අඩංගුවට ගැනීමක් සිදු නොවූයේ අදාළ කුමන්ත්‍රණයට ඔහුගේ සම්බන්ධයක් නොතිබු නිසායි. ප්‍රභාකරන්ට එරෙහිව එල්.ටී.ටී.ඊ. සංවිධානයේ තුලින්ම එල්ල වූ පළමු මාරාන්තික අභියෝගය පරාජය කරලන්නට ප්‍රභාකරන් සමත් වූද රෝ සංවිධානය සිය ඉලක්කය ඒ තරම් ලෙහෙසියෙන් අතහැර දමන්නට සූදානම් වූයේ නැහැ. තමන් විසින් කවා අපවා ඇතිදැඩි කළ එල්.ටී.ටී.ඊ. සම්බන්ධයෙන් මෙතරම් දරුණු ක්‍රියාමාර්ග වෙත අවතීර්ණ වන්නට ඉන්දියා රහස් ඔත්තු සේවය උත්සුක වූයේ ප්‍රභාකරන් තම පාලනයෙන්ද ගිලිහි ගිය බවට ඕනිතා හොඳින් දැන සිටි නිසාවෙන්. මේ බව ඉතා හොඳින් දැනගෙන සිටි එල්.ටී.ටී.ඊ. නායකත්වය සිය ආරක්ෂාව සම්බන්ධයෙන් වඩවඩාත් උනන්දු වූ බව කිසිදු සැකයකින් තොරයි. මෙම සිදුවීමෙන් නොබෝ කලකට පසුව තමිල්නාඩුවේ වෙල්ලෝරේ සිරකඳවුරක රඳවා සිටි කොටි සමාජිකින් 14 දෙනෙකු චිත්‍රපට ජවනිකාවක් රඟ දක්වන ආකාරයෙන් සිරෙන් පැන ගන්නට සමත් වීම එල්.ටී.ටී.ඊ. යමන්දානන්දයට පත් කළ සිදුවීමක් බව කිව යුතුයි. මෙය සැලවීමෙන් පසුව ස්පීඩ් බෝට්ස් දෙකක් තමිල්නාඩුවට යවා ඔවුන් යාපනයට ගෙන්වා ගන්නට එල්.ටී.ටී.ඊ. කටයුතු කළ අතර එම 14 දෙනා වීරත්වයට නංවා මහත් හරසරින් පිළිගන්නටද කටයුතු කළා. කෙසේ නමුත් දින කිහිපයකට පසුව යාපනයේ එල්.ටී.ටී.ඊ. කාර්යාලයට ලැබුණ නිර්නාමික ලිපියක සඳහන් වූ කරුණු අනුව එම 14 දෙනා අත්අඩංගුවටගෙන ප්‍රශ්න කරන්නට එල්.ටී.ටී.ඊ. කටයුතු කළා. මූලික ප්‍රශ්න කිරීම් වලින් අනාවරණය වූ කරුණු අනුව ඉන්දියා අත්අඩංගුවේ පසුවන කාලය අතරතුර රෝ ඔත්තු සේවයේ නිලධාරීන් මොවුන් සමග සමීප සම්බන්ධතා ගොඩනගාගෙන තිබුණා. සිරෙන් පැන යාම සැබවින්ම පැන යාමක් නොවන බවත් ඉන්දියා බලධාරීන්ගේ අනුදැනුම සහ සහයෝගය ඇතිව මෙම නාටකය රඟ දැක්වූ බවත් ඇසීමෙන් ත්‍රස්ත නායකත්වයේ තැතිගත්තාට කිසිදු සැකයක් නැහැ. රෝ සංවිධානයේ උපදෙස් අනුව එල්.ටී.ටී.ඊ. අත්අඩංගුවේ පසු වූ මහත්යා නිදහස් කර ගැනීමත් ඉනික්විතුව ප්‍රභාකරන් මරා දමා එල්.ටී.ටී.ඊ. නායකත්වය මහත්යාට ලබා ගැනීමත් මෙම 14 දෙනාගේ ඉලක්කය වී තිබුණා. ඔවුන් අතර සිටි මහත්යාගේ අතිශය සමීපතමයෙකු වූ සුසීල නැමැත්තා ප්‍රභාකරන් ඝාතනය කරන්නට සූදානමින් සිටි බව පාපොච්චාරණය කළා. ඉන්දියා අත්අඩංගුවට පත්වීමට ප්‍රථම සුසීලන් ප්‍රභාකරන්ගේ ආරක්ෂකයෙකු වශයෙන් කටයුතු කළ අතර සිරෙන් පැන ආ පසුව යලිත් වතාවක් ප්‍රභාකරන්ගේම ආරක්ෂකයෙකු වශයෙන් ඔහුව පත් කර තිබුණා. ප්‍රභාකරන්ගේ නිදන කාමරය තුල කාල බෝම්බයක් අටවා ඔහු ඝාතනය කිරීම සුසීලන්ගේ සැලසුමයි. මාස ගණනාවක් පුරා පරීක්ෂණ පැවැත්වූ එල්.ටී.ටී.ඊ. අනවශ්‍ය තොරතුරු බාහිර සමාජයට නිරාවරණය වීම වැළැක්වීමේ අරමුණින් එම පරීක්ෂණ වාර්තා කිසිවක් නිකුත් කළේ නැහැ. කෙසේ නමුත් මහත්යා හැරුණු කොට අනෙක් ප්‍රධාන පෙළේ කුමන්ත්‍රණකරුවන් සෙසු එල්.ටී.ටී.ඊ. සමාජිකයින් ඉදිරියට පමුණුවා පාපොච්චාරණය කිරීමේ වැඩපිළිවෙලක් ගෙන යනු ලැබුවේ එල්.ටී.ටී.ඊ. නායකත්වයට අභියෝග කරන ඕනෑම අයෙකුගේ ඉරණම විසඳෙන ආකාරය පිළිබඳ තර්ජනාත්මක පණිවුඩයක් නිකුත් කරමින් එල්.ටී.ටී.ඊ.ට එරෙහිව මෙවන් මහා පරිමාණයේ කුමන්ත්‍රණයක් දියත් වී තිබුණ නමුත් මහත්යා අත්අඩංගුවට පත්වීම හැරුණුකොට ලංකාවේ ජන සමාජය මේ සම්බන්ධයෙන් කිසිවක් දැන සිටියේ නැති බව 1998 දී පවා මහත්යා ජීවතුන් අතර සිටින බවට පුවත් වාර්තා පළවීමෙන් පැහැදිලි වෙනවා. ජන සමාජය කෙසේ වෙතත් ආරක්ෂක යාන්ත්‍රණයට හෝ බුද්ධි අංශවලට මෙම තොරතුරු ලබා ගැනීමට හැකි වූයේ දැයි සැකසිතයි. මහත්යා සහ ඔහුගේ සහචරින්ගේ ඉරණම විසඳුන ආකාරය පිළිබඳ වසර ගණනාවක් පුරා විවිධාකාරයේ මත පළ වූ නමුත් පිළිගත හැකි එකම මූලාශ්‍රයේ වශයෙන් සැලකිය හැක්කේ ඇඩෙල් බාලසිංහම් විසින් රචිත කෘතියේ සඳහන් කරුණු පමණයි. ඇයට අනුව මහත්යා ඇතුළු ප්‍රධානතම කුමන්ත්‍රණකරුවන් 1994 දෙසැම්බර් මාස 28 වනදා ඝාතනය කොට තිබෙනවා. එල්.ටී.ටී.ඊ. විසින් සංවිධානයට ද්‍රෝහි වන්නන් ඝාතනය කිරීම හඳුන්වන්නේ රෙවොලූෂනරි ජස්ටිස් එසේත් නැතිනම් විප්ලවීය යුක්තිය යන අදහසයි. මහත්යා සමග විප්ලවීය යුක්තියට මුහුණ දුන් පිරිස ඉතා කුඩා ගණනක් බව ඇඩෙල් බාලසිංහම් ප්‍රකාශ කළද එම ගණන 257ක් බව පසු කාලීනව අනාවරණය වී තිබෙනවා.
අදාළ දිනෙදී යාපනය චාවකච්චේරියේ පිහිටි පොල්වත්තකට කැඳවන ලද මහත්තයා ඇතුළු ඔහුගේ සහචරයින් පිරිස එක පෙළට දනින් සිටුවා වෙඩි තබා ඝාතනය කොට සමූහ මිනිවලක වැළලූ බව සඳහන්. මහත්තයාට වැරදුන කුමන්ත්‍රණයෙන් පසු කිසිදාක එල්.ටී.ටී.ඊ. නියෝජ්‍ය නායකයෙක් පත්කර නොතිබීමද මෙහිලා සඳහන් කළ යුතු ඉතා වැදගත් කාරණයක්. නොගිනිය හැකි තරම් ජාත්‍යන්තර බුද්ධි මෙහෙයුම් ගණනාවක් අතිසාර්ථකව දියත් කර ඇති රෝ සංවිධානය එල්.ටී.ටී.ඊ. අභිමුව මෙවන් පසුබෑමකට ලක්වීම එහි ඉතිහාසයේ කළු පැල්ලමක් වශයෙන් හැඳින්විය හැකි නමුත් වෙල්ලෝරේ හිරෙන් පලා ආ කොටි සමාජිකයන්ගේ අරමුණ කුමක්ද යන්න එල්.ටී.ටී.ඊ.ට දැන් වූ නිර්නාමික ලිපිය කවුරුන් ලියුවක්ද යන්න විවරණය කර ගැනීම අප ඔබට පවරනවා. මෙම වීඩියෝ පිළිබඳ ඔබේ අදහස් කමෙන්ට් එකකින් දක්වන ලෙසට ආරාධනා කරමින් ඔබෙන් සමු ගන්නවා. අපගේ වීඩියෝ පිළිබඳ ඉක්මනින්ම දැනුවත් වීම සඳහා නැනස YouTube channel එක subscribe කොට bell icon එක click කර තබන්නත් අමතක කරන්නට එපා. ආයුබෝවන්.